සුබ දවසක් යාළුවනේ. මම අද ඔයාලත් එක්ක කතා කරන්න හදන්නේ Crankshaft Torsional Vibration Damper ගැන. අපි යමු වීඩියෝ එකට. අපි මුලින්ම බලමු Crankshaft Torsional Vibration Damper එක කොහෙද තියෙන්නේ කියන එක පිළිබඳව. අතරම මේක පිහිටලා තියෙන්නේ දගරකදේ ඉදිරිපසට. එහෙම නැත්නම් crankshaft එක ඉස්සරහා තමයි මෙන්න මේ torsional vibration damper එක තියෙන්නේ. අපි සාමාන්‍ය ව්‍යවහාරයේදී අපි මේක හඳුන්වනවා crankshaft පුලිය, ඊට පස්සේ vibration damper, ඒ වගේම TVP කියලා කෙටි කරලා හඳුන්වනවා. මේ වගේ නම් ගොඩකින් මෙන්න මේ torsional vibration damper එක අපි හඳුන්වනවා. අපි ඊළඟට බලමු මෙන්න මේ torsional vibration damper එකේ තියෙන කාර්යභාරය මොකක්ද කියන එක පිළිබඳව. ඇත්තටම මේ torsional vibration damper එකේ කාර්යභාරය වෙන්නේ සාමාන්‍යයෙන් අපි කලින් කතා කරා 4 stroke engine එකක බලය ලැබෙන පහරක් තියෙනවා. ඒ කියන්නේ බල පහර. බල පහරේදී ලැබෙන බලය piston එක connecting rod එක හරහා crankshaft එක විතර ලැබෙනවා. මේ ලැබෙන බලය නිසා දඟරකඳ යම්කිසි ඇඹරීමකට ලක් වෙනවා. මේ ඇඹරීම පාලනය කිරීම සඳහා තමයි මෙන්න මේ torsional vibration damper එක යොදලා තියෙන්නේ. අපි මේකෙන් තවත් කාර්යයක් විදියට තමයි තවත් අමතර දේවල් කරකවා ගැනීමට භාවිත කරන්නේ. ඒ කියන්නේ water pump එකක්, ඊට පස්සේ fan එකක්, ඒ වගේ දේවල් කරකවන්න භාවිත කරගන්නවා. මෙන්න මේකෙන් output එකක් විදියට අපි මේ torsional vibration damper එකෙන් ගන්නවා. නමුත් මේ torsional vibration damper එකේ ප්‍රධානතම කාර්යභාරය වෙන්නේ මේ crankshaft එකේ ඇඹරීම පාලනය කිරීම. අපි මේ වගේම නැවත වැදගත් වීඩියෝ එකකින් හමු වෙමු.